ආයිබෝවන් කුකින් හට්ටෙල්ගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම අදත් ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලට අරගෙන ආවේ හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් වැලිතලප රෙසිපි එකක්. මම මේ වැලිතලප එක හදාගන්නේ සීනි දාලා. හරිම මෙලකට මේ වැලිතලප එක හදාගන්න පුළුවන්. මම දැන් ඔයාලට පෙන්නන්නම් මේ වැලිතලප එක හදාගන්නේ කොහොමද කියලා. මම මේ වැලිතලප එක හදන්නේ තෙත හාල් පිටි ග්‍රෑම් 200කින්. මුලින්ම තෙත හාල් පිටි ටික එකතු කරගන්නවා. ඊට පස්සේ ඒකට රස අණුව ලුණු කුඩු ස්වල්පයක් එකතු කරලා මේ හාල් පිටි එකේ හොඳට කලවම් කරගන්නවා. හාල් පිටි එක මම හදාගත්තේ හාල් ටික පැය දෙකක් පෙගෙන්න තියලා ගෙදර කොටා ගත්තේ. දැන් මම මේකට එකතු කරගන්නවා පොල් ග්‍රෑම් 100ක්. ඊළඟට මම හාල් ටිකයි පොල් ටිකයි හොඳට කලවම් කරගන්නවා. වැලිතලප එක හදන්න කලින් හදාගන්න පිට්ටු එක සූදානම් කරගන්න තමයි මම මේ හදන්නේ. පිට්ටු එක හදාගන්න මේකේ ලස්සනට චුටි කැට කඩා ගන්න ඕනේ. වතුර චුට්ට එකතු කරලා ලස්සනට මේ විදිහට කැට කඩා ගන්න. ඔයාලගේ පොල් එකේ තෙතමනේ තියෙනවා නම් වතුර ගොඩක් අඩුවෙන් එකතු කරගන්න. මේකට පැය කාලක් විතර යනවා. හිමීට කැට කඩා ගන්න ඕනේ පොඩි කැටවලට. මේ තියෙන්නේ දැන් මම ඒක පිට්ටු එක තඹ ගන්න යන්නේ. පොඩි කැට වෙන්න මම ලස්සනට හදාගත්තා. ලොකු කැට තියෙනවා නම් මේ විදිහට තෝරලා අරගෙන ඉවරලා ඒකත් පොඩියට කඩා ගන්න. ඊළඟට මම පිට්ටුව තඹ ගන්න හදන්නේ. මම පිට්ටු බම්බුවේ තමයි තඹ ගන්න පිට්ටු ටික. ඔයාලට ස්ටීමරේ උනත් දාලා සුදු රෙද්දක් දාලා පිරිසිදු රෙද්දකින් දාලා මේ පිට්ටුව තඹ ගන්න පුළුවන්. පොඩි කැට කටකට මේ විදිහට දාගන්න පිට්ටු පම්බුවට. මේ තියෙන මම තඹගත්ත පිට්ටු ටික ඒකෙත් තව චුට්ටක් අත ගාලා ලොකු කැට තියෙනවා නම් මේ වෙලාවෙදිත් ඔයාලට පොඩි වෙන්න කැට ටික කඩා ගන්න පුළුවන්. ඊළඟට අපි සීනි ටික පැණි කර ගන්න ඕනේ. මේ විදිහට මම සීනි ටික එකතු කරලා සීනි ටික කැරමල් කරගන්නවා. සීනි ටික කර කරගන්න එපා. ලස්සන පාටක් එන්න ලස්සනට පැණි කරගන්න. දැන් සීනි ටික මම පැණි කරගෙන තියෙන්නේ. දැන් මේ වෙලාවේදී ඔයාලා මුලින්ම හදන කෙනෙක් නම් පැණි වගේ වැඩි වගේ කියලා හිතනවා නම් ඔයාලට මේකෙන් පැණි චුට්ටක් අයින් කරගන්න පුළුවන්. අයින් කරලා අපි පිට්ටුව කලවම් කරනකොට තෙතමනේ අඩු වුණොත් ඒ පැණි ටික ටික එකතු කරගන්න පුළුවන්. දැන් මේ වෙලාවේදී මම හදාගත්ත පිට්ටු ටික ටික එකතු කරගන්නවා. කලබල වෙන්නේ නැතුව හිමීට හැඳගා ගන්න. මේක හයි වෙන්නේ නැහැ. මේ මම කියපු ප්‍රමාණවල වැඩි කරලා ඔයාලට වැඩි ප්‍රමාණයේ වැලිතලප හදාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට හැන්දේ ඇලෙන පදමට තිබ්බහම ලිපෙන් බාගෙන ලෑල්ලකට දාගන්න. බලන්න හයි වුණේ නැහැ. දැන් මේ විදිහට ඔයාලා කැමති ප්‍රමාණයට තුනී කරගන්න ලෑල්ල උඩ දැන් අපේ වැලිතලප එක සූදානම් කරලා ඉවරයි. වැලිතලප එකේ මේ වගේ ලස්සන පාට එන්න හරියටම පැණි එකේ පාට ගන්න ඕනේ.
පැණි එක කර කර ගන්න නැතුව හොඳට පැණි ටික හදා ගන්න. දැන් ඔයාලට කැමති ප්‍රමාණයට වෙල්තලප ටික කපලා පිළිගන්නන්න පුළුවන්. බාන්න වෙල්තලප ටික ලස්සනට වෙන් වෙනවා. කැඩෙන්නෙත් නැහැ, ඒ වගේම හයියත් නැහැ. ගෙදරට අමුත් එක්ක එනකොට සංග්‍රහ කරන්න, තේ වෙලාවට ඉතුරු ගමන් ඔයාලට හදලා කන්න. මේ වැලිතලප එක කල් තියා ගන්න පුළුවන්. හරිම රසයි. ආරාධනා කරනවා මේ වගේ වීඩියෝ බලන්න අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා. මේ වීඩියෝ එක ඔයාලට වැදගත් නම් ඔයාලගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම සුබ දවසක්.